හෙලෝ හෙලෝ ඉතින් මොකද වෙන්නේ මගේ පුතේට ආදරෙන් පිළිගන්නවා මගේ අලුත් YouTube channel එකට. ඉතින් ඔන්න මේ සැරේ උඹලට මචං කවුරුත් ඒ කියන්නේ වීඩියෝ නම් දාලා නෑ, මේ ගැන කවුරුත් දාලා නැති සුපිරි පට්ටම වාසියක් මං කියන්නේ බං. ඉතින් මේ කරලා බලපන්. ඉතින් අනිවාර්යයෙන් උඹලට සීරියස් මචං මාස්ටර් නෙමෙයි, උඹට ග්‍රැමර් ඔක්කොම රිවිෂන් ඔක්කොම ගන්න පුළුවන් මේ කරලා බලපන්. ඒක තරමට පට්ට වාසි. ඉතින් ස්කිල් තමයි ස්කිල් මෙන්න මේ මාස්ටර් මූ තමයි මචං අපේ වීරයා. මූ දාගත්තා කියන්නේ මොකුත් නෑ මචං CS පළාත ඇහි මෙතනට කැමති එකක් දාගෙන මෙතන මැක්සිම් දාගෙන මැඩියොත් ඉතින් මේ ස්කිල් එක නම් අදාළ නෑ. ඉතින් අපි දාමු දැන් සෝනියා දාගමු. ඉතින් මෙන්න මේ නික්කි මෙන්න මේ දාලා ඉන්නේ. ඌ දාගත්තොත් එක චුටි පළාත ඇහි කිව්වා. ටක් ගාලා කියන්නේ මම ලූට් වෙනවා. ඒ කියන්නේ ඇමෝ එක ඒ කියන්නේ මේ ටක් ගාලා රීලෝඩ් වෙනවා. ඉතින් ඔන්න ඔහොමයි තමයි ඇමෝ ස්කිල් එක අර ස්කිල් එක අනිවාර්යෙන් දාගන්න මොකටදත්. ඉතින් ඔන්න අපිට මුලින්ම සෙට් වෙලා තියෙනවා මචං මිල්. ඉතින් මිල්ල මෙන්න මෙහෙම පිටිපස්සේ යන්න ඕනේ. ඉතින් මේක යද්දි මුලින්ම දාගන්න ඕනේ. ඉතින් උඹලා ස්කිල් එක දාගනින්. පේන්නේ නෑ බං ඒක දැම්මම කවුරුත් මේ පැත්තෙන් නෑ නේ. ඉතින් ඒකේ ගිහුව මං කාලා. ස්කිල් එක මං මොකන්ද දුරට ගියා. ස්කිල් එක කැන්සල් කරා. එනිමි දැක්කා එනිමි අර ඩවුන් එච්චරයි. පට්ට ලේසි ඔය හිතුවද උඹලා වැඩක් නෑ. ඔහොම තමයි රෑන්ක් අප් කරන්න බං. අර කොයිද බලපන් ඒක ඩැමේජ් වුණා. අර කිලාරි උස්සමු අන්න කිලේරි ඉස්සුවා මචං. ඉතින් ඔන්න අනිත් එක තමයි මෙන්න මේක බං. හරිද? මෙන්න මේකේ ස්කිල් එක දැම්මා. යටින් ගියා. ඉතින් යටින් යද්දි මචං මං වතුරත් එක්ක මචං වතුරත් නිල් පාටයි ස්කිල් එකත් නිල් පාටයි. ඒක ගානක් නෑ බං. අන්න බඩු කෑල්ලක් ඇවිල්ලා ඕක ඩවුන් කරා නම් මචං වාසිය. හරි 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 බඩු තමයි හරි. අන්න ඉතින් ඒකත් එන්නේ විදිහට. ඉතින් අනිත් එක තමයි මෙන්න මේ හැඟ හැඟ එහා පැත්ත ආවත් මෙහා පැත්තෙන් ආවත් මෙන්න මේ ලෝරි දෙක තියෙන ගෙදර ඇතුළට යන්න ඕනේ උඹලා. බඩු කෑල්ලක් නම් හිටියා නෑ. ඉතින් කවුරුත් කියලා දෙන්නේ නෑ මචං මේ ස්කිල් එකෙන් ප්‍රයෝජනය ගන්න හැටි මෙන්න මෙහෙම තමයි. ඔන්න ඔහොම මචං MP5 33ක් අරන් ඔන්න කෑවා මචං. උඹලා ගහපන් උට. ඉතින් කෑවා. එහෙම තමයි කනවා ඉතින්. උඹලා වැඩ්ඩුනේ උඹලා ගහපන්කෝ. ඉතින් දන්නේ උන් නම් ඔය ප්‍රෝලා නම් ගහනවා රෂ් කරනවා. ඉතින් දන්නේ නැති ඔය ලැග් ෆෝන් තියෙන උන්ට කරන්නේ අම්මට සිරි. HP යටින් මචං ජීවිතේ බේරගත්තා. ඉතින් මං ටිකක් ස්පීඩ් කරලා උඹලට පෙන්නන්න. හරි යමන් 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 ඔන්න ඔතනින් ඔය නිකන් ඇවිල්ලා ස්කිල් එක දැම්මා. අන්න බඩු කෑලි දෙක වහලේ උඩ දැක්කනේ බං. ඔය වහලේ උඩ කොහේ හරි ඉන්නවා තමයි මේ පැත්තේ බං. උන්ට පේන්නේ නෑ ගේ ඇතුලෙන් ඉද්දි. ඉතින් ඔන්න ඔහොම මෙතන ඉඳන් ආන්න එහෙම බඩු කෑල්ලට ගහන්න තමයි තියෙන්නේ. ඉතින් ඔන්න ඔහොම ගහන්න තමයි තියෙන්නේ. ඉතින් අනේ මේ උඹලට පෙන්නනවනේ එහා පැත්තේ එකයි ඉන්නේ කියලා උඩ අන්න. ආ දැන් පිරුණා. මේ රෑන්ක් එක බග් වෙලා තිබ්බේ මැච් එක. ඉතින් අන්න එනිමි දෙන්නෙක් ආවා. මෙන්න මේ පැත්තේ යන්න ඕනේ. ඊතර නම් මොකද්ද? ඔහොම එකක්. ඔන්න රෑන්ක් එක දැන් හොඳට දෙන්නෙක් ආවනේ. බෝම්බයක් එහෙම දාපන්. ආ මුන් දෙන්නා අතන ඉන්නේ හරිද? ඔන්න ගැව්වා. අපි මචං මේ පිටිපස්සෙන් උන්ට පේන්නේ නෑ එහා පැත්තේ අවුලක්. එතකොට එහා පැත්තේ අවුලක් නෑ. ඒක තමයි මේ ස්කිල් එක වැදගත්කම. දැන් මුන් දෙන්නා ටිකක් ගිහිල්ලා වගේ බලමු. ඔන්න උන්ට පේන්නේ අම්මට මෙන්න බඩු කෑල්ල දැක්කා. උඹලට මේ මැච් එක Now into stealth mode. නම දන්නේ මචං මෙන්න මේ ගියා. අර පැත්තෙනුත් එක්ක කරපන්. ගේන්න ඕනේ කිව්වා නම් එතන උඹලා අර පැත්තෙනුත් එක්ක කරා උඩට ගියා. My vision reveals all. අන්න අන්න ඔහොම ගහන්න තමයි තියෙන්නේ බං. ඉතින් මට පිටිපස්සෙන් ඇවිල්ලා මැහුවා බං. ඒ හැටි හිනා වෙන්න දෙයක් නෙවෙයි. ඕක තමයි ගේම් එකේ ගහන්න දෙන කියන්නේ. My vision reveals මේ all. Master trick මෙන්න මේ පැත්තෙන් ගියා. ස්කිල් එක දැම්මා. එනිමි ඉන්නවා නම් ගහන්න එපා බං. එනිමි නැති ඉන්නවා මේ මැද කියන්නේ නැත්තම් ගේ ඇතුලෙන් ගිහිල්ලා පිටිපස්සෙන් ගිහිල්ලා උට පිටිපස්සෙන් ගහනවා. First blood. ඉතින් මෙන්න මේ හරි එනිමි ඉන්න ඕනේ. ආ නෑ. එනිමි නෑ. බලමු බලමු ඩ්‍රොප් එකක් දාන. අනේ එතනත් නෑ. ඔන්න මේ පැත්තෙන් යන්න එපා. ආ මං ආ නෑ. මං රෑන්ක් එක බග් වෙලා තියෙන්නේ ස්කොඩ් එක ඉන්න ඔය පැත්තේ. ඉතින් ඔන්න ඔහොම තමයි මචං වීඩියෝ එක ඉවර වෙන්නේ.